ආයුබෝවන් Cooking with Life YouTube channel එකට වෙනදා වගේම ඔයාලා සියලු දෙනාම ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. ගෙදර රයිස් කුකර් එකෙන් සුවන් රැකියාවක් ආරම්භ කරන්න මේ අමාරු කාලේ අත්ලක් වෙන්න තමයි අද අපි සූදානම් වෙන්නේ. අතුරුපස ලෝකයේ ඉතාමත්ම ජනප්‍රිය අතුරුපසක් තමයි වටලප්පන් කියන්නේ. ලොකු පොඩි හැමෝම මේ වටලප්පන් කන්නත් කැමතිනේ. අපේ YouTube channel එකෙත් රයිස් කුකර් එකේ වටලප්පන් හදන වීඩියෝ එකකුත් තියෙනවා. ඔයාලට ඒකත් බලන්න පුළුවන්. ඒ වීඩියෝ එක දැම්මට පස්සේ ගොඩාක් දෙනෙක් අපෙන් ඉල්ලුවා වටලප්පන් කප්පල හදන හැටි කියලා දෙන්න කියලා. ඒ ඉල්ලීම ඉටු කරන්න තමයි අද අපි ලෑස්ති වෙන්නේ. ගෙදර තියෙන රයිස් කුකර් එකේම මේක ඉතාමත්ම ලේසියෙන් කරගන්නේ කොහොමද කියලයි මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් වෙලා ගන්නේ නැතුව මේක කරන්නේ කොහොමද කියලා අපි බලමු. අවශ්‍ය වෙන ද්‍රව්‍ය බිත්තර 8යි, පොල්කිරි කෝප්ප 2යි. පොල්කිරි එක හදාගද්දි හොඳින් මතක තියාගන්න පොල් එකට වතුර අඩුවෙන් යොදා ගනිමින් පොල්කිරි එක හදාගන්න. ඒ කියන්නේ හොඳ උකු පොල්කිරි එකක් වෙන්න ඕන. ඔයාලගේ වචනෙන් කියනවා නම් මිටි කිරි වෙන්න ඕන. හකුරු ග්‍රෑම් 500යි, කරාඹු නැටි 8යි, එනසාල් 6යි, සාදික පොඩි කෑල්ලක්, කුරුඳු පොතු කෑල්ලක්, වැනිලා කජු මද කීපයක්. මම මුලින්ම කියවනේ අද අපි ඔයාලට වටලප්පන් එක හදන හැටි කියලා දෙන්නේ ප්ලාස්ටික් කප්පල කියලා. ඉතින් මේ ප්ලාස්ටික් කප් එක වෙළඳ පොලෙන් මිලදී ගත්ති ඔයාලා ගොඩාක් සැලකිලිමත් වෙන්න. අනිවාර්යෙන්ම වෙළඳ පොලෙන් මිලදී ගත්ති ඔයාලා කියන්න ස්ටීම් කරන්න පුළුවන් කප් එකක් ඔයාලට ලබා දෙන්න කියලා. ඒ වගේම හොඳ ගුණාත්මක තත්ත්වයේ කප් එකක් ඔයාලට ලබා දෙනවද කියලත් මෙන්න මේ සලකුණු තියනවද කියලත් ඔයාලා ඉතාමත්ම සැලකිල්ලෙන් බලන්න. වෙළඳ පොලේ මෙන්න මේ වගේ කප් එකක් රුපියල් 3ත් 4ත් වගේ මුදලකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. මුලින්ම වටලප්පන් එකට අවශ්‍ය කරන සුවඳ කුඩු මිශ්‍රණය තමයි මම අද හදන්න ලෑස්ති වෙන්නේ. මුලින්ම අපි පාවිච්චි කරන සාදික ගෙඩිය මෙන්න මේ විදියට අරගෙන ඒකේ පිටපොත්ත ඉවත් කර ගන්නවා. සාදික ගෙඩියෙන් පොඩි ප්‍රමාණයක් තමයි අපි වටලප්පන් එකට පාවිච්චි කරන්නේ. තාච්චියක් අරගෙන කුරුඳු පොතු, එනසාල්, කරාඹු නැටි, සාදික මෙන්න මේ වගේ පොඩි කෑල්ලක් තමයි පාවිච්චි කරන්නේ. එකතු කරලා හොඳින් බැද ගන්න. හොඳින් බැදීගෙන එද්දි මෙන්න මේ විදියට වංගෙඩියකට දාලා හොඳින් කුඩු කරගන්න. ඔයාලට බ්ලෙන්ඩ් එකක් උනත් මේ වැඩේට පාවිච්චි කරන්න පුළුවන්. හරි, අපේ සුවඳ කුඩු එකත් දැන් හදාගෙන ඉවරයි. දැන් අපේ හකුරු ටික සිහින්ව කපා ගන්න ඕන. භාජනයකට හකුරු ටික එකතු කරලා පොල් කිරි ටිකත් ඒ භාජනයටම එකතු කරලා හකුරු වල කැට ඉවත් වෙන දේ හොඳින් මිශ්‍ර කරගන්න. බිත්තර අටත් වෙනම භාජනයකට කඩාගෙන බිත්තර එකත් හොඳට මිශ්‍ර කරගන්න. හකුරු සහ පොල්කිරි මිශ්‍රණයට බිත්තර මිශ්‍රණයත් එකතු කරලා
හොඳට මිශ්‍ර කරගන්න. දැන් ඔයාලට පුළුවන් සුවඳ කුඩු මිශ්‍රණය සහ වැනිලා එකතු කරගන්න. දැන් තවත් හොඳින් මේක කලවම් කරගන්න. අපේ වටලප්පන් මිශ්‍රණය හදලා ඉවරයි. දැන් ඔයාලට පුළුවන් මේ වටලප්පන් මිශ්‍රණය හොඳින් පෙරා ගන්න. දැන් ඔයාලට තියෙන්නේ අපේ ප්ලාස්ටික් කප්ස් වලට මේ වටලප්පන් මිශ්‍රණය පුරවා ගන්න. කප් වලට පුරවා ගනිද්දි මතක තියාගන්න කප් එක පිරෙන්නම මේක පුරවා ගන්න එපා. දැන් අපේ වටලප්පන් කප් ටික සූදානම්. මේක ලස්සන කරන්න කැමති විදිහකට ඔයාලට මේක උඩින් කජු එකතු කරගන්න පුළුවන්. මම අද මේක ස්ටීම් කරන්නේ රයිස් කුකර් එකේ. රයිස් කුකර් එකේ යට කොටසට මෙන්න මේ විදිහට වතුර එකතු කරලා ස්ටීම් කරන ට්‍රේ එක උඩින් මෙන්න මේ විදිහට වටලප්පන් ටික අසුරා ගන්නවා. විනාඩි 45ක් වගේ කාලයක් හොඳින් ස්ටීම් වෙන්න දෙමු. මම ගත්ත ප්‍රමාණ වලින් ඔයාලට වටලප්පන් කප් 20ක් වගේ හදාගන්න පුළුවන්. දැන් මේ ඔයාලට පේන්නේ විනාඩි 45කට පස්සේ අපේ වටලප්පන් කප් ටික මෙන්න මේ විදිහට ටූත් පික් එකකින් ඔයාලට පුළුවන් මේ වටලප්පන් ටික තැම්බිලාද කියලා බලන්න. අපේ වටලප්පන් ටික හොඳින් තැම්බිලා තියෙන්නේ. මේක ශීතකරණයේ තියලා ඔයාලට ආහාරයට ගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදිහට රසම රස වටලප්පන් ටිකක් ඔයාලගේ ගෙදර රයිස් කුකර් එකේම හදාගෙන ඉතාමත්ම ලේසියෙන් සුවඳ රැකියාවක් ආරම්භ කරලා මේ අමාරු කාලේ ඔයාලගේ අතමිට සරු කරගන්න. ඉතින් අපිත් එක්ක එකතු වුණාට බොහොමත්ම ස්තුතියි. මේ වටලප්පන් වලට ගියපු සියලුම වියදම් අපි පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. එතනින් ගිහිල්ලා බලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් අපිත් එක්ක එකතු වුණාට බොහොමත්ම ස්තුතියි. ඔයාලත් මේ වීඩියෝ එක බලලා මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ වීඩියෝ ලයික් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.